ඔයා දන්නවද නළු නිළියන් වෙනුවෙන් පූජා ස්ථාන හදලා තියෙනවා කියලා? පළවෙනියට දමිළ නිළියක් වෙන සමන්තා. මෙයාගේ ෆෑන් කෙනෙක් මෙයාගේ ගෙදර ඇතුළෙම සමන්තා වෙනුවෙන් පූජා ස්ථානයක් ඉදි කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, සමන්තාගේ ෆෑන්ස්ලාට ගෙදරට කතා කරලා කේක් කපලා තමයි මේක ඕපන් කරලා තියෙන්නේ. ඒ වගේම මේක ඕපන් කරලා තියෙන්නේ මෙයාගේ වයිෆ්. මෙයාගේ වයිෆ්ට මේ ගැන මොනවා හිතෙනවද? දෙවෙනියට නිධි අග්‍රවාල්. මෙයාට චෙන්නයි වල ඉන්න රසිකයන් පිරිසක් එකතු වෙලා මෙයාගේ පිළිමයක් හදලා ඒක කිරි වලින් නාවනවා. තුන්වෙනියට අමිතාබ් බච්චන්. මෙයා වෙනුවෙන් කෝවිලක් හදලා හැමදාම පූජාවල් සහ උත්සවයන් වගේ දේවල් මේ කෝවිලේ සිද්ධ කරනවා. මේ කෝවිලේ දෙවියන් නෑ. දෙවියන් වෙනුවට අමිතාබ් බච්චන් තමයි මේ කෝවිලේ වඳින්නේ. හතරවෙනියට රජනිකාන්ත්. මෙයාට මදුරයි වල ඉන්න ෆෑන් කෙනෙක් තමන්ගේ ගෙදරම කෝවිලක් හදලා රජනිකාන්ත් වෙනුවෙන් හැමදාම පුද පූජාවල් සිද්ධ කරනවා. මේ දේවල් ගැන ඔයා මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ දේවල් ඉස්සරහට බලන්න අපේ චැනල් එක ඉක්මනට සබ්ස්ක්‍රයිබ් කරන්න.